පිටිපස්ස පේන්නේ. පිටිපස්ස පේන්නේ. ඔව් මං බැලුවා ලයිට් ඔෆ් කරලා තියෙනවා. ගිය සැරේ මේක ඔෆ් කරලා තිබුණා අපි එනකොට. ආ ඔහොම නවත්තලා පොඩ්ඩක් බලන්න. හරවන්න. හරවලා බලමු හරවලා. එතනින් ගන්න නිව්ටන් නෑ, කවුරුත් නෑ. නෑ නිව්ටන්. නිව්ටන්. අද තමන්ගේ අක්කලා මේ නංගි නිර්මලී යන්නේ නැද්ද අද වෙසක් බලන්න ඔයත් එක්ක කියලා. දැන් ඇවිල්ලා මෙතන දන්නේ මං ඉන්න තැන දන්නේ. එතන නිඳගෙන යන ස්ථානය මෙතන ඈ. මේ කොහෙද? මේ මාළු මාකට් එක. මාළු මාකට්. තරහින් ඉඳන් ලංකාවට. මොකක්ද ජාතකයේ මේ විස්තර? සුජාතා. සුජාතා. සුජාතා අත්තනග ජාතකය. අර චක්ඛුපාල මහරහතන් වහන්සේ. ආ ඒක නෙමෙයි නේද? අනේ මට එදා දන්ත ධාතුන් වහන්සේ දැක්කාම හිතුණා මේ ධනුස්කන්ධ ශ්‍රී මුඛයෙන් බුදුරජාණන් වහන්සේ දේශනා කරන ඔය දත් අතර ඉන්නේ ආවේ කියලා. මැඩම් මේ අර ඇත් දළ වගේ කොප්පුවක නෙමෙයි තියෙන්නේ ඇත්තම දන්ත ධාතුන් වහන්සේ. නිකම්ම තිබුණා. ඈ? මෙහෙම දත මෙහෙම තිබුණා. ඔක්කොම දත් එක සයිස් නේ බුදුහාමුදුරුවෝ. ඔව්. ඇත්තටම මං යන්න ආසාවෙන් නෙමෙයි හිටියේ. මට යන්න ඕනේ නෑ. මේ මේක පාත් කියන්නේ රාජකීය සැමියෙක්. බරපතල.